සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා PR Tech එකේ විතින් එන තවත් වීඩියෝ එකකට. ඉතින් අද ගෙනලා තියෙන වීඩියෝ එක අපේ මොබයිල් ෆෝන් එකේ බැටරි එක කොහොමද අනවශ්‍ය දේවල් වලට වැය වෙන බැටරි අපි කොහොමද ආරක්ෂා කරගෙන අපේ ෆෝන් එක යූස් කරන්නේ බැටරි සේවින් කරගන්නේ කොහොමද කියන එකයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මෙතනදී මම ප්‍රධාන වශයෙන් සෙටින් දෙකක් ගැන කතා කරනවා. ඉතින් මේ සෙටින් අපි හරියට හදාගත්තොත් අපිට පුළුවන් අපේ බැටරි එක අවශ්‍ය දේවල් වලට පමණක් යූස් කරලා අපේ බැටරි එක ආරක්ෂා කරන්න. ඉතින් මේ තුලින් අපේ බැටරි අපි නිතරම charge කරන්න ගියොත් අපේ ෆෝන් එකත් අපිට වැඩි කල් පාවිච්චි කරන්න බැරි වෙනවා. මොකද ඔයගොල්ලෝ දන්නවා මේ දැන් එන අලුත් ෆෝන් අපිට බැටරි චේන්ජ් කරන්න බෑ. මේවා සීල් ටයිප් ෆෝන්. නමුත් අපි ලංකාවේ නම් මේවා සීල් ටයිප් ඒවත් කඩලා බැටරි චේන්ජ් කරා. නමුත් ඒක ඒ තරම් සුදුසු ක්‍රියාවක් නෙමෙයි. ඉතින් ඒක නිසා අපිට මොබයිල් ෆෝන් එක අපිට දීර්ඝ කාලයක් යූස් කරන්න පුළුවන්. මේ බැටරි අපි හරියාකාරව ආරක්ෂා කරගෙන හරියට පරිහරණය කරනවා. මෙතනදී අපි නොදුනත්ම වෙන දෙයක් තමයි අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන ඇප්ලිකේෂන් එහෙම නැත්නම් වෙනත් දේවල් නිසා අපේ මොබයිල් ෆෝන් එකේ තියෙන බැටරි එක ඉතාමත් ඉක්මනට බහිනවා අපි නොදුනත්ම. ඉතින් අද කතා කරන්නේ මේ සෙටින් දෙකෙන්ම අපි නොදුනත්ම අපේ මොබයිල් ෆෝන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන ඇප්ලිකේෂන් එහෙමත් නැත්නම් වෙනත් සෙටින් කොහොමද අපි ඒවා බැටරිය වැය නොවි ඒවා ස්ලීපින් මුඩ් දාන්න එහෙම නැත්නම් ඒවා කොහොමද ඒ සෙටින් ක්ලෝස් කරලා දාන්නේ වහලා දාන්නේ කොහොමද කියන එකයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයා තාම PR Tech එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක all දාලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු දැනින් ඔයාට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙමනම් අපි මේ ගැන කතා කරමු දීර්ඝව වීඩියෝ එකට ගිහින්. එහෙමනම් අපි මොබයිල් ෆෝන් එකේ අනවශ්‍ය විදිහට බැටරි වැය වෙන එක නතර කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් බැටරි සේවින් කරගන්නේ කොහොමද කියන එකයි අපි අද කතා කරන්නේ. මේකේ ප්‍රධාන වශයෙන්ම කාරණා දෙකක් එහෙම නැත්නම් සෙටින් දෙකක් හදාගන්න එක ගැන තමයි මම අද කතා කරනවා මේ වීඩියෝ එකෙන්. ඉතින් ඒ සඳහා පළවෙනි සෙටින් එකට යන්න අපි මෙන්න මේ විදිහට මම මේ මගේ මොබයිල් ෆෝන් එකේ මෙන්න මේ සෙටින් ඇප් එක ඕපන් කරලා සෙටින් ඉන්ටර්ෆේස් එක ඇතුළට යනවා. මම මේ විදිහට මේ සෙටින් ඇප් එක මේ විදිහට ටච් කරලා ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට දිස්සෙන්නේ සෙටින් කියලා. මෙන්න දැන් අපි සෙටින් ඉන්ටර්ෆේස් එකේ උඩම ඉන්නේ. ඉතින් අපිට මේ සෙටින් ඉන්ටර්ෆේස් එකේ තියෙන ඕනම දෙයක් මෙන්න මේ සර්ච් අයිකන් එක මෙතනින් ටච් කරලා අපිට පුළුවන් මේ විදිහට අපිට ඕනම දෙයක් ඕනම සෙටින් එක ලේසියෙන් සර්ච් කරගන්න පුළුවන්. අවශ්‍ය නැහැ. ඉතින් මම උදාහරණයක් විදිහට මට අවශ්‍යයි බැටරි එක ගැන හොයාගන්න. ඉතින් මම මේ බැටරි කියලා BA කියලා ටයිප් කරද්දිම මේ විදිහට බැටරි ඉන්ෆර්මේෂන් බැටරි මේ විදිහට බැටරි ඇන්ඩ් ඩිවයිස් කියලා මේ විදිහට දිස්සෙනවා. මෙතන පොඩි ෂෝට් නෝට් එකක් දෙනවා. ඉතින් මෙතනින් මේක ටච් කරලා අපිට යන්න පුළුවන් අවශ්‍ය නම් ඒ සෙටින් එකට. ඉතින් මම මෙතනින් බැක් වෙනවා. බැක් වෙලා නැවත එනවා මේ විදිහට සෙටින් ඉන්ටර්ෆේස් එකට ඇවිල්ලා මම නැවත යනවා මේ විදිහට බැටරි එක ගැන බලමු. අපි මේ විදිහට මේ සෙටින් ඉන්ටර්ෆේස් එකෙන්ම අපි හොයාගමු මේ බැටරි ගැන ටැබ් එක මෙන්න තියෙනවා බැටරි ඇන්ඩ් ඩිවයිස් කියලා. ඉතින් මෙන්න මේ උඩ තියෙන ෂෝට් එක තමයි අපි අර සර්ච් කරද්දි දුන්නේ. නමුත් මෙතන බැටරි ඇන්ඩ් ඩිවයිස් කියලා ඊට යටින් තියෙන ස්ටෝරේජ් මෙමරි ඩිවයිස් ප්‍රොටෙක්ෂන් කියලා මෙන්න මේ විදිහට මේ පොඩි වටත් අපිට මේකේ මේ විදිහට දිස්සෙන. ඉතින් මම මේ විදිහට මේක මත ටච් කරලා මේක ඇතුළට යනවා. ඇතුළට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට දිස්සෙන්නේ. ඔයාට දිස්සෙන දැන් මම ඉන්නේ ඩිවයිස් කියලා කියන ඉන්ටර්ෆේස් එකේ. මෙතන good කියලා තියෙනවා. මෙන්න මෙතන පහලින් තියෙනවා no battery or security issue කියලා තියෙනවා. මෙතන මගේ බැටරි හරි security issue මොකුත් නැහැ කියලා කියනවා. ඉතින් මෙන්න මේ optimize now කියන එක මේ විදිහට මම ටච් කරලා පස්සේ මේක optimize වෙනවා. අපි බලමු ඊට පස්සේ මේකේ result එක. මම මේක ඩන් දෙනවා. ඩන් දුන්නාට පස්සේ ආට දිස්සෙනවා දැන් මේක ග්‍රේඩ් කියලා මෙන්න මේ විදිහට මේක ඉතින් අර ඔප්ටිමයිස් කරාට පස්සේ මෙන්න මේ විදිහට දිස්සෙනවා. ඉතින් මෙතන තියෙනවා බැටරි ස්ටෝරේජ් මෙමරි ඩිවයිස් ප්‍රොටෙක්ෂන් කියලා ප්‍රධාන වශයෙන් මෙන්න මේ කොටස් හතරකට මෙන්න මෙතන බෙදලා තියෙනවා. ඉතින් මේ විදිහට ආවට පස්සේ මට අවශ්‍යයි ඉතින් මේ බැටරි එක ගැනයි මම අද කතා කරන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේ උඩම තියෙන බැටරි කියන ටැබ් එක මත මේ විදිහට ටච් කරලා ඇතුළට යනවා. ඇතුළට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට දිස්සෙන්නේ. උඩින්ම තියෙන බැටරි කියලා මේ ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ 1 day 6 hour left කියලා තියෙනවා. මෙතන දවසකුයි පැය 6ක් ඉතිරිව තියෙනවා කියලා තමයි කියන්නේ. මෙතන power saving mode කියන එක මම දැන් on කරලා තියෙනවා. මම මේක off කරන්න. off කරාට පස්සේ අපිට දිස්සෙනවා ඊට පස්සේ අපිට දිස්සෙනවා පැය 23ක් හා
මිනිත්තු 21ක් left කියලා. පැය 23ක් සහ මිනිත්තු 23ක් මෙතන ඉතිරිව තියෙනවා කියලා තමයි කියන්නේ. මෙන්න මේ විදිහට මේක මේ power saving mode මේ විදිහට off කරාට පස්සේ ඉතින් මම මේ විදිහට power saving mode කියන එක නැවත on කරන්න. මේ විදිහට on කරාට පස්සේ දිස්සෙනවා දවසකුත් පැය 6ක් ඉතිරිව තියෙනවා කියලා මෙන්න මේ විදිහට සඳහන් වෙනවා. ඊට පස්සේ මම මෙතන පහලින් තියෙනවා background use limit කියලා මෙන්න මේ ටැබ් එක. මම මේ background use limit කියන එක මත මේ විදිහට ටච් කරනවා. ටච් කළා මේක ඇතුළට යනවා මේ විදිහට. ඇතුළට ආවට පස්සේ ඔයාලට දිසෙනවා දැන් අපි ඉන්නේ background use limit කියන එකේ. ඒකේ මම මෙන්න මේ enable කරලා තියෙන එක මේ විදිහට off කරගන්නම්. මේ විදිහට put unused app to sleep කියන එක මම මේ විදිහට off කරගන්නවා. off කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට දිස්සෙන්නේ. දැන් ඔයාලට දිස්සෙනවා මෙතන මේ පහලින් තියෙන sleeping app කියලා. ඉතින් මගේ sleeping app mode එකේ මම app 9ක් මේ විදිහට දාලා තියෙනවා sleeping app mode එකේ. ඊට පස්සේ මම එතනින් back වෙලා නැවත deep sleeping apps කියන එක යටතේ මම app 32ක් දාලා තියෙනවා මේ විදිහට. මම ඊට පස්සේ මෙතනුත් back වෙනවා මේ විදිහට. ඊට පස්සේ never sleeping app කියන එක යටතේ මම දීලා තියෙනවා මෙන්න එක app එක. අපි බලමු ඒක මොකක්ද කියලා. මෙන්න මේ විදිහට Binance app එක තමයි මම never sleeping mode එක යටතේ දීලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙතනින් මේ put unused app to sleep කියන එක මත මේ විදිහට ටච් කළා මේ බටන් එක මේ විදිහට enable කරනවා. ඔයත් මේක අනිවාර්යෙන් enable කරන්න. මෙතනදී ඔයාගේ ෆෝන් එකේ ඔයා use කරන්නේ නැති සියලුම app මෙතනින් ඔයාගේ බැටරි එක වැය නොවි ඒවා මේ විදිහට අපිට පුළුවන් මෙතනින් ස්ලීප් මොඩ් එකට දාලා තියන්න. එතකොට ඔයා යූස් කරද්දි විතරයි ඒ ඇප් මෙතනදී නැවත ඔයාගේ බැටරි එක වැය වෙන්නේ ඒ ඇප් වලට. ඉතින් මෙතනින්දීම ඒ දේ කරලා තිබ්බාම put unused app to sleep කියන එක හරියටම මේ විදිහට on කරලා තිබ්බාම කිසිම අවුල නැතුව අපිට බැටරි ඉතිරි කරගන්න පුළුවන් අපේ මොබයිල් ෆෝන් එකේ. ඉතින් මම මෙතනින් මේ විදිහට බැක් වෙනවා. එහෙමනම් අපි මේ බැටරි ඉතුරු කරගන්න දෙවෙනි සෙටින් එක එහෙම නැත්නම් දෙවෙනි උපක්‍රමයේ විදිහට කතා කරන්නත් මම මෙන්න මේ විදිහට නැවත මේ සෙටින් ඇප් එක ඕපන් කරන සෙටින් ඉන්ටර්ෆේස් එක ඇතුළට යනවා. මම මේ විදිහට සෙටින් ඇප් එක මත ටච් කරනවා. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට සෙටින් ඇප් එක දිස්සෙනවා. සෙටින් ඉන්ටර්ෆේස් එක පෙර පරිදිම. ඊට පස්සේ මම මේකේ මේ විදිහට අවසානයටම යනවා. අවසානයටම ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාලට දිස්සෙන අවසානයේ තියෙන මේ about phone කියන එක. ඉතින් මේ about phone ඇතුළට ගිහින් මට අවශ්‍යයි මම මේ විදිහට about phone ඇතුළට යන්නම්. ඇතුළට ඇවිල්ලා මේ විදිහට මට අවශ්‍යයි මෙතන දැන් ඔන්න about phone interface එකේ මම ඉන්නේ. මට අවශ්‍යයි මෙතනින් දැන් build number එක හොයාගන්න. build number කියන setting එකට යන්න. ඒ build number කියන setting එකට යන්න මෙන්න විදිහට මේ software information කියන ටැබ් එක මම මෙතනින් මේ විදිහට ටච් කරලා ඇතුළට යනවා. මේ විදිහට ඇතුළට ගියාට පස්සේ මෙන්න මේක යට තමයි මගේ build number එක මේ විදිහට දිස්සන මේ build number කියන setting එක. ඉතින් මෙතන එක එක මොබයිල් වල ඔයාගේ මොබයිල් එකේ මේ වෙනස් විදිහට තියෙන බෑ. මොකද ඔය Huawei Redmi වගේ ෆෝන් වල එහෙම නැත්නම් Android version එක වෙනස් නම් මේ විදිහට වෙනස් වෙනවා. නමුත් Samsung ලගේ නම් ගොඩාක් දුරට Android ඒ කියන්නේ OS එක 13 12 එහෙම නැත්නම් 10 ඒ වගේ වුණාට ගොඩක් Samsung ලගේ වෙනස් වෙන්නේ නැහැ. නමුත් අර එක එක මොබයිල් වර්ගවල වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මට අවශ්‍යයි මෙන්න මේ build number කියන එක මත හස්සරයක් ටච් කරලා developer option කියන එක open කරගන්න. ඔයාට දිස්සෙනවා මම නැවත යනවා මෙතන about phone වලට. මෙන්න මෙතන තියෙන අවසානයේම about phone විතරයි දැන්. ඉතින් මේ developer option open කරාට පස්සේ මෙන්න මේ about වලට යටින් අපිට මේ developer option open වෙලා තියෙනවා බලන්න පුළුවන්. ඉතින් අපි යන් එහෙමනම් developer option open කරගන්න දැන් මම නැවත යනවා about phone වලට. මෙතනින් මම එනවා software information වලට ඇවිල්ලා මෙතන මේ විදිහට යනවා build number එක මතට build number එක මතට ඇවිල්ලා මේක මේ විදිහට හස්සරයක් ටච් කරලා open කරගන්නවා. මේක හස්සරයකට වැඩියෙන් ටච් වුණත් කමක් නැහැ. ඉතින් ඔයා හස්සරයකට නොඅඩුව මේක මත ටච් කරන්න ඕනේ මේ විදිහට. ඔන්න දැන් ඔයාගේ මොබයිල් ෆෝන් එකට දීලා තියෙන පාස්වර්ඩ් එක මෙතනින් කන්ෆර්ම් කරන්න කියනවා. ඔයා පැටර්න් එකක් දීලා තියෙන්න පුළුවන්. නැත්නම් පාස්වර්ඩ් එක දීලා ඔයා අනිවාර්යයෙන්ම මෙතනින් ඒ පාස්වර්ඩ් එක දීලා මෙතනින් මේ ලොක් ස්ක්‍රීන් එක ඔයා අරින්න ඕනේ. ඉතින් මම මේ විදිහට දැන් මගේ ලොක් ස්ක්‍රීන් එක මේ විදිහට අරිනවා. මෙතනින් ඔයාට මෙතන බ්ලැක් ස්ක්‍රීන් එකක් දිස්සෙන්නේ. මොකද ස්ක්‍රීන් රෙකෝඩර් එකට රෙකෝඩ් වෙන්නේ නැහැ මේ සිකියුරිටි සම්බන්ධ ප්‍රශ්නයන් නිසා. මම මේ විදිහට මේ මගේ පැටර්න් එක ඇඳලා මම මේක ඇතුළට යනවා මේ විදිහට. ඇතුළට ආවට පස්සේ ඔන්න දැන් අපි ඉන්නේ මෙතන software information වල ඉන්නේ. මම දැන් මේ software information වලින් මේ විදිහට බැක් වෙනවා.
බැක් වෙලා මෙතනුත් මේ විදිහට බැක් වෙනවා about phone වලනුත් බැක් වෙලා මේ විදිහට ආවට පස්සේ පහලින්ම තියෙනවා about phone කියලා මේ about phone එක මත මේ විදිහට පොඩ්ඩක් ටච් කරලා මෙන්න ඉතින් උඩට ගත්තට පස්සේ ඔයාලට දිසනවා මෙතන developer option මේ විදිහට openලා තියෙනවා මම මේ developer option කියන එක මත ටච් කරලා මේකේ ඇතුළට යනවා developer option ඇතුළට ගියාට පස්සේ මෙන්න මෙතන උඩින් තියෙනවාට developer option ඒ වගේම on කියලා තියෙනවා ඒ වගේම මෙතනින් මේ බටන් එකක් enable වෙලා තියෙනවා blue color එක. ඉතින් මම මේකේ මේ විදිහට පහලටම යනවා මේකේ setting එකක් තියෙනවා background process limit කියලා අපි බලමු මේ background process limit කියන එක setting එක හොයාගන්න. මම මේ විදිහට යනවා පහලට background process limit කියලා තියෙන්නේ මේක සමහර ෆෝන් වල තියෙන්න පුළුවන් limit background කියලා ඒ ආදි වශයෙන් මේ කාරණාව මාරු කරලා නම තියෙන්න පුළුවන් නමුත් ඒකම දේ තමයි මේකේ වෙන්නේ අපි බලමු ඔයාට දිස්සෙනවා මෙතන background process limit කියලා ඒ වගේ standard limit කියලා තියෙන්නේ. ඉතින් මම ඒ මත ටච් කරලා ඇතුළට යනවා. ඇතුළට ආවට පස්සේ මෙන්න මේ විදිහට background process limit කියලා මේකේ මේ විදිහට උඩින්ම තියෙනවා. මගේ තියෙන standard limit කියලා තියෙන ඉතින් මේ විදිහට මේ standard limit කියන එක මෙන්න මේ no background process කියන එකට දැම්මොත් තමයි වඩාත්ම හොඳ මොකද මෙතනදී මේක එහෙම දැම්මට පස්සේ අපි නොදැනුවත් බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන කිසිම දෙයකට අපේ බැටරිය වැය වෙන්නේ අපිට දීර්ඝ කාලයක් අපේ බැටරිය යූස් කරන්න පුළුවන්. ඉතින් මේ at most 1 process at most 2 process at most 3 process කියන ඒවා නෙමෙයි මම රෙකමන්ඩ් කරන්නේ. මෙතනින් මේ no background process කියන එක මේ විදිහට මම දාලා මෙතනින් මේ විදිහට මම මෙන්න මේ විදිහට වල දැන් දිසන background process limit no background process කියලා දැන් ඒක ඇක්ටිව් වුණා. ඊට පස්සේ මම මෙතනින් මේ විදිහට back වෙනවා. එහෙමනම් අද සුපුරුදු ප්‍රයිස් සමගට යන කාලේ ඇවිල්ලා ඉතින් මම විශ්වාස කරනවා ඔයා මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඒ වගේම මතක් කරනවා ඔයාගේ යාළුවන්ටත් බලන වීඩියෝ එක ෂෙයා කරන්න වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම තමයි මගේ channel එකේ තියෙනවා මම මේ වගේ ටෙක් පිළිබඳව කතා කරපු වීඩියෝ රාශියක් ඒ වගේම වීඩියෝ එඩිටින් software ගැන කතා කරලා තියෙනවා. අපේ කම්පියුටරේ වීඩියෝ එඩිටින් කරන software කිහිපයක් ගැන ඒ වගේම mobile phone එකේ mobile application වලින් වීඩියෝ එඩිට් කරන්නේ කොහොමද කියලා මම දීර්ඝව කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට මතක් කරනවා channel එකට එන්න මේ වීඩියෝ බලන්න. ඉතින් ඔයා තාම PR Tech එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාට වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් නැවත වීඩියෝ එකෙන් හම් වෙනතුරු අදට ඔබින් සමු ගන්නවා බෙහෙම ස්තුතියි PR Tech එකේ YouTube channel එකේ රැඳී සිටියා.